मम्मे उपसमें पेन्नवे अस्थिया सामान्य अस्थिया मैं मम्मी देवर तीन अभी अस्थिया अस्थे पिदत प्रदेश सह अतृत प्रदेश निर्माण विलाने विशेषित आकार दिखकट पिदत प्रदेश पिदत प्रदेश हेपिदेना कंपैक्ट बॉन्ड के इतकोट बॉन्ड का प्रधान वाशन बॉन्ड प्रधान पोटास्तना कंपैक्ट बॉन्ड सह स्पंज बॉन्ड पोटास्त कंपैक्ट बोन के कोटस गोड़ाई एवगे बोन हिट अस्थिक पिटती पवती कोटसट अभी कीनवा एक कंपैक्ट बोन के हिंदी तीन एवगेम अस्थिया अतुत कोटस अस्थि अतुत कोटस कुहर वश निर्माण ए कोटसट अभी कीनवा स्पंज बोन की अस्थिक स्पंज बोन अतुत तिंता अटमीध बोन मेरोन हिटी मैं अटमीदल वरतमा अतिरुद्रा निष्पादने सिद्धवे इतकोट अभी इसलाम कथाकर मैं बोन बोन टिश्यू के तंग अस्थि तीयन कोटसे तीयन कंपैक्ट बोन तेना कथाकर अस्थे पिदत प्रदेश तीयन कंपैक्ट बोन कंपैक्ट बोन के मैं कोटसा मैं अस्थि कंपैक्ट बोन पावती पिदत प्रदेश मैं पिदत प्रदेश कोटसा मन अरगन एंडल तीयनवा इतकोट मैं कंपैक्ट बोन स्पंज बोन विशेष विनाशक टिकनवा अभी कंपैक्ट बोन कंपैक्ट बोन साइल तदी नसीनवा हेबाई स्पंज बोन वेनवा मिथन की सिद्र सहित गति आगेवा इवगेम अभी दें कंपैक्ट बोन स्ट्रक्चर कंपैक्ट बोन तीनवा हेवसीय पद्धति की कोटा ये हेवसीय पद्धति अक्तमी मम्मी नील पार्टी सह कल पार्टी निद्र तीन ए पाट दिखा पावचल तीन हेवसीय पद्धति दिखा कदर वाले पेन मे हेवसीय पद्धति इकाम तदीन संबंध विला मेतन मे कोटे वाले पेनवा इवगेम हेवसीय पद्धति मध्यस्थ पीठने हेवसीय नाले अभी इंग्ली हेवसीय कैनल की इतकोट मेन मे कोटस मन ईवली पेलाने हेवसीय नालय तो रुद्रनालिक सह रुद्रनालिक इवगेम वसा पद्धति रायती वसा कोटस पीठन इलागट मे हेवसीय पद्धति दिखा कि संबंध जनता हेवसीय नाल दिखा एक्कीनकर संबंध करण मैं एक पट से वाले पेनवा मैं नीलपाटी एन हेवसीय पद्धति हेवसीय नालयता मैं कलपाटी एन हेवसीय पद्धति हेवसीय नालय मैं हेवसीय नाल देख एक्कीनकर संबंध करण नालय तपना वॉकम नालय एवगेम मैं हेवसीय पद्धति वाले पेना विशेषित शैल वर्ग तीनवा यह शैल वर्ग अपना ऑस्टियो साइट्स की विशेष धन अभी अस्थि कथाकोट अस्थि संबंध विशेषित शैल वर्ग तुनावा ऑस्टियो साइट्स ऑस्टियो ब्लास्ट सह ऑस्टियो ब्लास्ट थिएटर मेतर ऑस्टियो ब्लास्ट शैल वलिंकराने अस्थि पद्धति निर्माण की ऑस्टियो ब्लास्ट वलिंकराने अस्थि पद्धति निर्माण फसे अस्थि पद्धति विधि में कटेतम ऑस्टियो ब्लास्ट शैल वर्ग वलिंकराने इतना सामान्य बुद्धि लेके मैं ऑस्टियो ब्लास्ट क्रियाकारिवा ऑस्टियो ब्लास्ट क्रियाकारिवा मिथन ऑस्टियो पोरोसिस विशेष लक्षण आगतीवा ऑस्टियो पोरोसिस वेन्े सामान्य बुद्धि लेकिन ऑस्टियो ब्लास्ट प्रमाण क्रियाकारिवी ऑस्टियो ब्लास्ट वाड़ा अब ऑस्टियो पोरोसिस ऑस्टियो ब्लास्ट क्रियाकारिवे वेड़ना एक अस्थि कार्डने वीमे वेगे वेड़ना अस्थि निर्माण वीमे वेगे वाड़ा एक हेतु तमें मम की ऑस्टियो ब्लास्ट प्रमाण वेटिवेन ऑस्टियो ब्लास्ट की अस्थि पटके खादने हेतु शैल मिनी मे शैल क्रियाकारिवे वेडवीम निशा अस्थि खादने वीम वेडिवेन अस्थि निर्माण वीम वाड़ा मे निशा मे अस्थ्यु कुहर सहित अवकाश निर्माण वेन सामान्य अस्थि कुहर कड़ी अस्थि अतिरती इतकोट मे अस्थियो पोरोसिस मे कंपैक्ट बोन की कंपैक्ट बोन हेदीन अस्थे पिड़ता को मे कुहर जनने मे हकी तीन
එතකොට මේ ඔස්ටියෝසයිට්ස් කියන වල විශේෂිත වූ පක්ෂණ වගේ කොටස් තියෙනවා. ඒවලට කියනවා ලැමිනේ කියලා. ඒ වගේම මේක තමයි අපි කන්ටැක්ට් බෝන්ඩ් එක ස්ට්‍රක්චර් එකක් විදිහට සලකන්නේ. ස්පොන්ජ් බෝන්ඩ් එකේ ස්ට්‍රක්චර් එක ගත්තොත් ඔයාලට පේනවා මම මෙතනදී අස්සියේ ඇතුළ කොටසකින් ස්පොන්ජ් බෝන්ඩ් කොටස වෙන් කරලා ඇදලා තියෙනවා. මේ ස්පොන්ජ් බෝන්ඩ්ස් වල ඔයාලට පේනවා මම ඉතින් පාට කරන හරිය ඒවල සිදුරු සිදුරු ගතිය වැඩි කම්පැක්ට් බෝන්ඩ් එකට වඩා කම්පැක්ට් බෝන්ඩ් එක දෘඩයි හැබැයි ස්පොන්ජ් බෝන්ඩ් එක දෘඩ භාවයෙන් නැඩි ඊළඟට ඔයාලට පේනවා මම මෙතනදී ඇදලා තියෙනවා හයිපොතැලමස් එක ඒ වගේම ඇන්ටීරියර් පොස්ටීරියර් පිටියුටරි පූර්ව සහ අපර පිටියුටරි කියන ඒවා මේක අමතරව තයිරොයිඩ් ග්ලෑන්ඩ් එක ඇදලා තියෙනවා පැරාතයිරොයිඩ් ග්ලෑන්ඩ් එක ඇදලා තියෙනවා මේකට හේතුව තමයි මේ ඔස්ටියෝපොරොසිස් කියන තත්ත්වයට විවිධ හෝමෝන වල බලපෑම් තියෙනවා ඒ අස්තිමත බලපාන හෝමෝන ගැන කතා කරන තමයි මම ඊළඟ කොටසදී සූදානම් වෙන්නේ. අස්ති ගැන කතා කරනකොට විශේෂිත වුණු හෝමෝන වර්ග සහ විශේෂිත වුණු විටමින් වර්ග තියෙනවා. මේවා අස්තිබල කාදණයට සහ අස්ති නැවත ඇතිවීම කෙරෙහි බලපානවා. උදාහරණයක් විදිහට ඒ වගේ හෝමෝන ගත්තොත් කැල්සිටොනින් කියන හෝමෝනය ඊළඟට පැරාතයිරොයිඩ් හෝමෝන් පැරාතයිරොයිඩ් හෝමෝනේ ශ්‍රාවය වෙන්නේ පැරාතයිරොයිඩ් ග්‍රන්ථියෙන් ඒ වගේම විටමින් එකක් විදිහට විටමින් D කියන ඒවා බලපානවා අස්තිමත මේ කැල්සිටොනින් කියන එක ශ්‍රාවය කරන්නේ තයිරොයිඩ් ග්‍රන්ථියෙන් කැල්සිටොනින් ශ්‍රාවය වීමට උත්තේජනය කරන්නේ නැත්නම් ස්ටිමියුලේට් එක වෙන්නේ අපේ ශරීරයේ රුධිරයේ පවතින රුධිරයේ සීරම් එකේ පවතින කැල්සියම් ප්‍රමාණය වැඩි වීම මත උදාහරණයක් විදිහට කැල්සියම් අධික ආහාරයක් එක දිගටම අපි ගත්තයින් පස්සේ අපේ සිරුරේ තියෙන කැල්සියම් අයන ප්‍රමාණය වැඩි වෙනවා ඒ කැල්සියම් අයන ප්‍රමාණය වැඩි වෙන එක යාමනය කරන්න අපේ ඇඟේ පවතින විශේෂිත වුණ ක්‍රියාවලිය නැත්නම් යාමනය කරන විදිහක් තමයි ඒක ප්‍රතිඵලයක් විදිහට තමයි මේ කැල්සිටොනින් කියන එක ශ්‍රාවය වෙන්නේ රුධිරයේ පවතින කැල්සියම් අයන වැඩිවීම මත ඒක උත්තේජනයක් විදිහට ක්‍රියා කරනවා තයිරොයිඩ් ග්‍රන්ථිය මත ක්‍රියා කරලා කැල්සිටොනින් කියන එක ශ්‍රාවය වෙනවා මේ කැල්සිටොනින් මගින් කරන්නේ රුධිරයේ පවතින කැල්සියම් අස්ති වලට ගිහිල්ලා තැන්පත් කරන එක මේ රුධිරයේ පවතින කැල්සියම් අස්ති වලට ගිහිල්ලා තැන්පත් කරන්නත් පුළුවන් දත් වලට ගිහිල්ලා තැන්පත් දත් අතර තැන්පත් කරන්නත් පුළුවන් එතකොට මේ කැල්සියම් ගිහිල්ලා අස්ති මත තැන්පත් වීම නිසා අස්තිය වර්ධනය වීම සිද්ධ වෙනවා ඒ වගේම මේ පැරාතයිරොයිඩ් ග්‍රන්ථියෙන් ශ්‍රාවය වෙනවා පැරාතයිරොයිඩ් හෝමෝන් මෙතනදි මම ඇදලා තියෙනවා පැරාතයිරොයිඩ් ග්‍රන්ථි 4 තයිරොයිඩ් ග්‍රන්ථියේ පිටිපස්සෙ තියෙන්නේ එතකොට මේ පැරාතයිරොයිඩ් හෝමෝන් එක ශ්‍රාවය වෙන්නේ රුධිරයේ පවතින කැල්සියම් ප්‍රමාණය අඩු වෙනවා රුධිරයේ කැල්සියම් ප්‍රමාණය අඩු වෙනවා කියන්නේ ඒ අඩු වෙන ප්‍රමාණය අපි යාමනය කරන්න ඕනේ මෙතනදී පැරාතයිරොයිඩ් හෝමෝන් එක අපගේ අස්තිමන්න ක්‍රියා කරලා ඔස්ටියෝක්ලාස්ට් සෛලව ක්‍රියාකාරීත්වය වැඩි කරනවා ඔස්ටියෝක්ලාස්ට් මගින් අස්ති කාදනය කරනවා අස්ති කාදනය කිරීම මගින් කැල්සියම් අයන රුධිරයට නිදහස් කිරීම සිද්ධ වෙනවා මේ නිසා මෙතනදී අඩු වන කැල්සියම් ප්‍රමාණය පැරාතයිරොයිඩ් හෝමෝනේ ක්‍රියාකාරීත්වය මගින් නැවත යථා තත්ත්වයට පත් කරනවා එතකොට කැල්සිටොනින් හෝමෝනේ මගින් අස්තිය නිෂ්පාදනය කරනවා ඒ වගේම පැරාතයිරොයිඩ් හෝමෝන මගින් අස්තිය කාදනය වීම සිද්ධ වෙනවා මේක අමතරව විටමින් D කියන එක ක්‍රියා කරනවා අපගේ ආහාර ජීර්ණ පද්ධතිය මත කැල්සියම් සහිත ආහාරයක් අපි ආහාරයට ගත්තහම මේ විටමින් D කියන ජීර්ණ පද්ධතිය තුළදී කැල්සියම් ඇබ්සෝර්ප්ෂන් එක කැල්සියම් උරා ගැනීම වැඩි කරන්න පුළුවන් මේ විටමින් D කියන එකට. එතකොට අපගේ රුධිරයේ පවතින කැල්සියම් ප්‍රමාණය පාලනය කරනවා කැල්සිටොනින්, පැරාතයිරොයිඩ් හෝමෝන් සහ විටමින් D කියන විශේෂිත වුණ සංගර්ථ තුනම. දැන් අපි කතා කරන්න යන්නේ ඔස්ටියෝපොරොසිස් වලට සම්බන්ධ රිස්ක් ෆැක්ටර්ස්. පළවෙනි එක තමයි ජෙන්ඩර්. ඒ කියන්නේ ස්ත්‍රී පුරුෂ භාවයේ මත ඔස්ටියෝපොරොසිස් ඇතිවීමේ අවධානමක් තියෙනවා. උදාහරණයක් විදිහට කාන්තාවන් ගත්තොත් කාන්තාවන්ගේ ඔසප් චක්‍රය අවසන් වෙලා ස්ථිර වශයෙන් නැතර වුණයින් පස්සේ රුධිරයේ පවතින ඊස්ට්‍රජන් මට්ටම අඩු වෙනවා. මේ ඊස්ට්‍රජන් මට්ටම අඩුවීම මත ඔස්ටියෝපොරොසිස් කියන තත්ත්වය ඇති වෙන්න පුළුවන්. පුරුෂයින්ට සාපේක්ෂව ඔස්ටියෝපොරොසිස් කියන තත්ත්වය කාන්තාවන් තුළ බහුලව දැක ගන්න පුළුවන්. ඒ වගේම වයස වයස ගත්තොත් සාමාන්‍යයෙන් අපේ අස්ථිවල හොඳම අවස්ථාව අස්ථියේ වර්ධනය වීමේ උච්චතම අවස්ථාව විදිහට අපි ගන්නෙ වයස අවුරුදු 30 වගේ වෙනකොට
එතකොට මේ වයස කියන එක විශේෂයෙන්ම බලපාන ඔස්තියෝපොරොසිස් කියන තත්ත්වයට. මේට අමතරව ෆිසිකල් ඉනැක්ටිවිටි. ඒ කියන්නේ රෙගියුලර් එක්සර්සයිස් කරන්නේ නැත්නම් ව්‍යායාම් කියන එක නැත්නම් නැත්නම් අපි සෙඩෙන්ටරි ලයිෆ් එකකට ඒ කියන්නේ ව්‍යායාම් වලින් තොර ජීවන රටාවකට පුරුදු වෙලා තියෙනවා නම් ඒක ඔස්තියෝපොරොසිස් කියන තත්ත්වය ඇතිවීමට බලපාන්න පුළුවන්. මේට අමතරව අපේ අපි ගන්න ආහාර වල අපි ගන්න ආහාර පෝෂණයෙන් අඩු ආහාර නම් කැල්සියම් කැල්සියම් ප්‍රමාණයෙන් අඩු ආහාර ඒ වගේම විටමින් අඩු ආහාර අපි ගන්නවා නම් ඔස්තියෝපොරොසිස් කියන තත්ත්වය ඇතිවීමේ අවදානම ඔබටත් තියෙනවා. මේක අමතරව ෆැමිලි හිස්ටරි ඒ කියන්නේ අම්මට තාත්තට සහ පවුලේ අයට ඔස්තියෝපොරොසිස් කියන තත්ත්වයක් ඇති වෙලා තියෙනවා නම් මේක කලින් ඔබටත් ඔස්තියෝපොරොසිස් කියන තත්ත්වය ඇතිවීමේ බහුල අවදානමක් තියෙනවා. මේට අමතරව සමහර ඖෂධ වර්ග උදාහරණයක් විදිහට සමහර තයිරොක්සින් උනතාවයන් නිසා ගන්න තයිරොක්සින් කියන ඖෂධය ඔස්තියෝපොරොසිස් කියන ඔස්තියෝපොරොසිස් ඇතිවීමේ හැකියාවකට මුල පුරන්න පුළුවන්. මේට අමතරව ලයිෆ් ස්ටයිල් ගත්තොත් දුම්පානය කිරීම සහ මත්ද්‍රව්‍ය පානය කිරීම මේ ඔස්තියෝපොරොසිස් වලට රිස්ක් ෆැක්ටර් එකක් විදිහට ක්‍රියා කරනවා. මේ රිස්ක් ෆැක්ටර්ස් වලට ඔබත් අදාළයි නම් ඔබටත් ඔස්තියෝපොරොසිස් කියන තත්ත්වය ඇතිවීමේ බහුල අවදානමක් තියෙනවා. ඔස්තියෝපොරොසිස් කියන තත්ත්වය රෝග ලක්ෂණ විදිහට ගත්තොත් ෆ්‍රැක්චර්ස් ඒ කියන්නේ අස්ථි බිඳීම් ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් සමහර අපේ අස්ථි තියෙනවා ඒ අස්ථි වල වැඩිපුර පවතින ස්පොන්ජි බෝන්ස්. උදාහරණයක් විදිහට අපගේ කොඩවලට බැලියේ තියෙන බෝන් ඒ වගේම උරස් කුහරයේ තියෙන බෝන්ස් වලින් විශාල ප්‍රමාණයක් ස්පොන්ජි බෝන්ස් වලින් තමයි වැඩිපුර ප්‍රමාණයක් සමන්විත වෙන්නේ. එතකොට මේ අස්ථි බිඳීම් හේතුවෙන් කොඩවලට බැලියේ අස්ථි බිඳීම් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම මේ අස්ථි බිඳීම් නිසා වේදනාවක් හට ගන්න පුළුවන් අපගේ ශරීරයේ පිටුපස කොටසින්. ඒ වගේම මේට අමතරව මේ අස්ථි බිඳීම සහ අස්ථි ඛාදනය වීම නිසා අපේ බර අඩු වෙන්න පුළුවන්. ඒ වගේම උස අඩු වීමේ හැකියාවක් තියෙනවා දීර්ඝකාලීනව පවතින ඔස්තියෝපොරොසිස් තත්ත්වයක් නිසා. මේට අමතරව මේ ඔස්තියෝපොරොසිස් නිසා ඇතිවන වේදනාවෙන් අපේ දෛනික කටයුතුන් හිටින්න පුළුවන්. ඒ වගේම ප්‍රොඩක්ටිවිටි එක අඩු වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ක්‍රියා කිරීමේ හැකියාව අඩු වීමේ ප්‍රවණතාවයක් තියෙනවා මේ ඔස්තියෝපොරොසිස් කියන තත්ත්වේ. ඊළඟට කතා කරන්න යන්නේ මේ වගේ රෝග ලක්ෂණ ඇති වුණාම අපි කොහොමද වෙනත් රෝගයකින් මේ ඔස්තියෝපොරොසිස් කියන තත්ත්වය හඳුනගන්නේ. දැන් අපි කතා කරන්නේ කොහොමද ඔස්තියෝපොරොසිස් හඳුනගන්නේ කියලා. ඔස්තියෝපොරොසිස් හඳුනගන්න අපිට භාවිතා කරන්න පුළුවන් එක්ස්රේ සහ අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන්. මේ අදාළ වේදනාව දැනෙන ප්‍රදේශයේ අපිට එක්ස්රේ කිරණ ඡායාරූපයක් මගින් සහ එවැගේම අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් එකකින් හඳුනාගැනීමේ හැකියාව කියන්නේ ෆාමකොලොජිකල් මැනේජ්මන්ට්. ඒ කියන්නේ කොහොමද බේත් වලින් ඔස්ටියෝපොරොසිස් කියන එක පාලනය කරන්නේ කියන එක. මේකද අපිට ගන්න පුළුවන් බිස්ෆොස්ෆොනේට්ස් කියන කාණ්ඩයට අයත් ඖෂධ උදාහරණයක් විදිහට ඇලෙන්ඩ්‍රොනේට් කියන එක ගන්න පුළුවන්. මේකෙන් කරන්නේ බෝන් රිසෝප්ෂන් එක අඩු කරන. ඒ කියන්නේ අස්ථි ඛාදනය වීම අඩු කරන. මේක අමතරව මොනොක්ලෝනල් ඇන්ටිබොඩිස් ගන්න පුළුවන්. ඇන්ටිබොඩි මොනොක්ලෝනල් ඇන්ටිබොඩි කාණ්ඩයට වැටෙන ඩ්‍රග්ස් ගන්න පුළුවන්. මේට අමතරව සිලෙක්ටිව් ඊස්ට්‍රජන් රිසෙප්ටර් මොඩියුලේටර්ස් මේක ඉදාගන්නේ පෝස්ට් මෙනෝපෝස් වල. ඒ කියන්නේ ඔසප් චක්‍රයේ ස්ථිරව නැතර වුණ කාන්තාවන්ගේ ඊස්ට්‍රජන් මට්ටම අඩු වුණාම ඒ ඊස්ට්‍රජන් මට්ටම අඩු වීම හේතු වෙනවා ඔස්ටියෝක්ලාස්ට් වල වර්ධනය වීම සහ සෛල විභජනය වීම කෙරෙහි. එතකොට ඔස්ටියෝක්ලාස්ට් සෛල ප්‍රමාණය වැඩි වෙනවා කියන්නේ බෝන් එක නැත්තම් අස්ථි ඛාදනය වීමේ වේගය වැඩි වෙනවා. මෙතනදී සිලෙක්ටිව් ඊස්ට්‍රජන් රිසෙප්ටර් මොඩියුලේටර්ස් වලින් කරන්නේ මෙතනදී ඊස්ට්‍රජන් වගේ ක්‍රියා කරන ද්‍රව්‍ය අපි යොදා ගන්නවා නැත්තම් ඊස්ට්‍රජන් වගේ ක්‍රියා කරන ඖෂධ අපි යොදා ගන්නවා මේ ඔස්ටියෝපොරොසිස් කියන තත්ත්වය පාලනය කිරීමට. මේට අමතරව කැල්සිටොනින් කියන එක යොදා ගන්න බෝන් රිසෝප්ෂන් එක නවත්තන්න. ඒ කියන්නේ අස්ථි ඛාදනය වීම නවත්තන්න. මේ විදිහට ඖෂධ භාවිතයෙන් අපිට ඔස්තියෝපොරොසිස් තත්ත්වය පාලනය කරන්න පුළුවන්. නමුත් ඖෂධ වලින් පමණක් අපිට ඔස්තියෝපොරොසිස් නියමාකාරයෙන් පාලනය කිරීමේ හැකියාවක් නැහැ. මේට අමතරව අපි ගන්න ඕනේ ක්‍රියාමාර්ගය තමයි අපි ඊටකට කතා. මේ වීඩියෝ එකේ අවසාන කොටසට තමයි දැන් අපි ඇවිල්ලා තියෙන්නේ.
මේ වීඩියෝ මේ කොටසෙන් අප කතා කරන්න සූදානම් වෙන්නේ ඖෂධ භාවිතා කිරීම සමගම ඔස්ටියෝපොරෝසිස් පාලනය කරගන්න අපි මොනවද කරන්න ඕන කියන එක. මෙතනදී අපි කතා කරන පළවෙනි දේ තමයි අපි ඔස්ටියෝපොරෝසිස් පාලනය කරන්න නම් ඔස්ටියෝපොරෝසිස් ඇතිවීමට බලපාන රිස්ක් ෆැක්ටර්ස් පාලනය කරන්න ඕනේ. පළවෙනි රිස්ක් ෆැක්ටර් එක විදිහට මම ඔයාලට කිව්වේ වයස ගැන. හැබැයි වයසට අනේක අපිට පාලක කරන්න බෑ. නමුත් අනිකුත් සාධක අපිට පාලනය කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙතනදී මම ජෙන්ඩර් කියන එක නැත්නම් ස්ත්‍රී පුරුෂ භාවය කියන එක ගත්තා. කාන්තාවන්ට වැඩි අවධානමක් තියෙනවා ඔස්ටියෝපොරෝසිස් තත්ත්වය ඇති වෙන්න ඔසප් අවධියේ ස්ථිර නැතර වීමකට පස්සේ. එතකොට මෙතනදී ඊස්ට්‍රොජන් මට්ටම අඩු වීම නිසා ඔස්ටියෝක්ලාස් සෛලවල වර්ධනය වීම සහ සෛල විභාජනය වීම නිසා අස්ථි කාලන වේගය වැඩි වුණා. මේක නවත්තන්න අපි පාවිච්චි කරනවා සිලෙක්ටිව් ඊස්ට්‍රොජන් රිසෙප්ටර් මොඩියුලේටර්ස් කියන එක. තර්මේ ඊස්ට්‍රොජන් තෙරපි එක ගැන අපේ අපිගාවට යන ක්ලයින්ට් අපි දැනුවත් කරන්න ඕනේ. මේක අමතරව මම පුද්ගලෙක් තරබාරු නැත්නම් ඔබේසිටි තත්ත්වයට පත්ලා තියෙන පුද්ගලෙක්ට අපි එයාව දැනුවත් කරන්න ඕනේ කොහොමද බර අඩු කරගන්නේ මොකක්ද බර අඩු කරගැනීමේ නැති වෙන ප්‍රතිඵලය කියන එක. මේක අමතරව poor nutrition අපි ගන්න ආහාර වේලේ කැල්සියම් ප්‍රමාණය අඩු නම් විටමින් ප්‍රමාණය අඩු නම් ඔස්ටියෝපොරෝසිස් කියන රෝගය අපිට ඇතිවීමේ අවදානම තියෙනවා. ඒ නිසා මෙතනදී අපි හෙල්දි ඩයට් එකක් ගැන, කියන්නේ සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් ගැන අපි ගාඩන ක්ලයින්ට් දැනුවත් කරන්න ඕනේ. ඔක ෆිසිකල් ඇක්ටිවිටි. එතකොට මෙතනදී පුද්ගලයෙක් සෙඩෙන්ටරි ලයිෆ් එකක නැත්නම් ව්‍යායාම් වලින් තොර ජීවන රටාවකට පුරුදු වෙලා ඉන්නවා නම් මේ පුද්ගලයාව රෙගියුලර් එක්සර්සයිසස් නැත්නම් හැමදාම දිනපතා මේ පුද්ගලයාව එක්සර්සයිසස් කරා යොමු කිරීමේ හැකියාව තියෙනවා. මෙතනදී ඇවිදීම සහ පිහිනීම කියන විශේෂිත වුණ ව්‍යායාම ඔස්ටියෝපොරෝසිස් සඳහා ගැළපෙන ව්‍යායාම විදිහට නම් කරනවා. මේට අමතරව අපි කතා කරපු රිස්ක් ෆැක්ටර් එකක් තමයි ලයිෆ්ස්ටයිල් කියන එක. මෙතනදී දුම්පීම සහ මත්ද්‍රව්‍ය භාවිතය නතර කිරීමෙන් ඔස්ටියෝපොරෝසිස් ඇතිවීමේ අවදානම අපිට නතර කරන්න පුළුවන්. ඒ වගේම දැනටමත් අප ඔස්ටියෝපොරෝසිස් කියන තත්ත්වයෙන් පීඩා විඳිනවා නම් උග්‍ර තත්ත්වයට පත් වීම නතර කිරීමේ හැකියාව තියෙනවා මේ කියන විශේෂිත ක්‍රමවේදයෙන්. දැනටමත් ඔස්ටියෝපොරෝසිස් කියන තත්ත්වයේ තියෙනවා නම් වේදනාව සමනය කරගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් කොට් ඇප්ලිකේෂන් සහ කෝඩ් ඇප්ලිකේෂන් කියන එක. ඒ කියන්නේ උමතර පාවිච්චි කරන්නත් පුළුවන්, අයිසතර පාවිච්චි කරන්නත් පුළුවන් මේ අදාළ වේදනා සහිත ප්‍රදේශයේ වේදනාව මදක් සමනය කරගන්න. එහෙනම් අද අපි කතා කරේ ඔස්ටියෝපොරෝසිස් ගැන. ඔයාලට යම් දැනීමක් ඇති වෙලා තියෙනවා කියලා විශ්වාස කරනවා. මේ වගේම වීඩියෝ එකකින් අපි ඊළඟ පාරක් හමු වෙමු.